හායි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් සාදරයෙන් පිළිගන්නවා මේ YouTube channel එකට. ඔන්න ඉතින් අද කරන්න යන්නේ GTA San Andreas කියන ගේම් එකේ අමුතුම ආතල් බියජනක සීන් එකක් තමයි කරන්න යන්නේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි වැඩ කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, වාහනේට නගමු. වාහනේ අඩුපාඩුවක් දැක්කම කමෙන්ට් එකක් දාන් යන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි දැන් යන්න යන්නේ ඇත්තම කතා කරමු කිව්වේ නෑ. මෙන්න මේ සිටි එකේ තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් හොල්මන් සීන් එක. අපි යමු ඒක ඇත්තද කියලා බලන්න. ලිඳක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ලිඳේ ආත්මයක් ඉන්නවා කියලා තමයි කියන්නේ. ඇත්තද දන්නේ නෑ. ගිහිල්ලා බලමු. මෙන්න මෙතන තමයි ලොකේෂන් එක ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස්, මෙන්න මේක තමයි ලිඳ. ගෑණිය වරෙන් එළියට. කෝ බං ෆ්‍රෙන්ඩ්ස්, මේකේ මොකුත් නෑනේ. ඊ ඒකනේ අප්පා, ඒක බොරුවක්ද? නෑ ෆ්‍රෙන්ඩ්ස්, මං නම් හිතන්නේ මේක බොරුවක් ෆ්‍රෙන්ඩ්ස්. ඊළඟට බලමු. නොමැත ෆ්‍රෙන්ඩ්ස්, මේක බොරුවක් වැඩක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. YouTube එකේ තියෙන විශ්වාස කරන්න එපා ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලෝ. අපි යමු ෆ්‍රෙන්ඩ්ස්. මට ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න තියෙනවා. ඔයගොල්ලෝ මේ ගේම් එක ඉන්ස්ටෝල් කරගන්න එහෙම දන්නේ නැත්නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් එකක් දාන්න. මං ඔයගොල්ලන්ට ඒකට වෙන වීඩියෝ එකක් ගේන්නම්. මොකද ගොඩක් වීඩියෝස් තියෙනවා ඩවුන්ලෝඩ් කරන ඒත් එකක්වත් හරියට සාර්ථක නෑ. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න මං වීඩියෝ එකක් ගේන්නම් ඒකේ. 100%ක් වැඩ කරනවා ෆ්‍රෙන්ඩ්ස් මේක නම්. ඒත් එහෙම කියන්න බෑ, එක එක ෆෝන්ස් වලට සපෝට් කරන සීනුත් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අදට ඔච්චර තමයි. අපි ඒකත් දැනගත්ත ඒක බොරුවක්. ඉතින් හැමෝටම සුබ දවසක්. අපි ගිහින් නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ගන්න ෆ්‍රෙන්ඩ්ස්. කොහොමද ෆ්‍රෙන්ඩ්ස් මගේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් 100 පෙන්නුවා. ඒ කරපු හැමෝටම ස්තුතියි ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, බයි ටටා, ගුඩ් බයි..